Hi everyone, let's start either with Yash. අන්න ගොඩක් කාලකට පස්සේ මම ආයි වීඩියෝ එකක් අරගෙන ආවා. සමා වෙන්න ඕන ගොඩක් කට්ටිය මෙසේජ් දාලා තිබ්බා, කමෙන්ට්ස් කරලා තිබ්බා. මට ගොඩක් ඒවාට රිප්ලයි කරන්න බැරි වුණා. මම ජොබ් එකත් එක්ක ගොඩක් බිසි වුණා. පහුගිය අවුරුද්දක වගේ කාලයක්. ඉතින් මම ආයි ස්ටාර්ට් කරන්න හිතුවා මගේ channel එක. ඔයත් එක්ක කොහොමද මැනේජ් කරගෙන කරනවා කියලා මම පොරොන්දු වෙනවා ඔයගලන්ට. එතකොට අද මම අරගෙන ආවේ සිම්පල් දෙයක් PowerPoint එකේ. අපි PowerPoint එකක් හදනකොට කොහොමද අපේ PowerPoint එකේ slides arrange කරගන්නේ? කොහොමද අපේ slides වලට styles දාගන්නේ? අපේ animations වලට styles දාගන්නේ කොහොමද? slides වල different variations add කරගන්නේ කොහොමද? ඒ විදිහට simple දෙයක් කියලා දෙන්න හදන්නේ. මම අරගෙන ආවා මම හදාගත්ත ඩ්‍රාෆ්ට් කරගත්ත පොඩි PowerPoint එකක්. එතකොට ඔයගලන්ට පේනවා ඇති මේ PowerPoint එකේ මම එක තීම් එකකට තමයි මේ PowerPoint එක හදලා තියෙන්නේ. grey background එකත් එක්ක black color එකේ lines ගිහලා තමයි තියෙන්නේ මගේ slide එකේ background එක. මගේ සම්පූර්ණ PowerPoint presentation එකම theme එකක් base කරගෙන තමයි දැනට තියෙන්නේ. හැබැයි මම කල්පනා කරනවා මේක එක slides වලට එක theme එක variations apply කරන්න. එතකොට ඒ වගේ වෙලාවකදී අපිට පුළුවන් අපිට change කරන්න ඕනේ slide එක. දැන් මගේ මේ first title slide එක. මම හිතනවා මගේ second slide එකට මෙතන මේ තියෙන themes වලින් මාක් හරි වෙන හොඳ theme එකක් choose කරගන්නවා කියලා. හැබැයි මේ second slide එකට විතරයි මේක apply වෙන්න ඕනේ. ඒ වගේ වෙලාවකදී ඔයගලන්ට කරන්න පුළුවන් ඔයාට ඕන theme එක මෙතනින් pick කරලා අරගෙන ඒ select කරන theme එක උඩ right click කරන්න. right click කරායින් පස්සේ PowerPoint එකෙන් දෙනවා options ටිකක්. එතනදී අහනවා අපි එයාලා එක මේක apply කරන්න යන්න ඕනේ අපේ හැම slide එකකටම. ඒ කියන්නේ අපේ entire PowerPoint presentation එකකටද. එහෙම නැත්නම් මම මේ වෙලාවේ select කරලා තියෙන slide එකකටද මම දෙනවා yes. මම මේ වෙලාවේ select කරලා තියෙන slide එකට විතරයි මට මේ theme එක apply කරගන්න ඕනේ කියලා. ඒ විදිහට අපිට පුළුවන් slide එකෙන් slide එකට අපිට ඕනේ විදිහට theme එක change කරගන්න. හරිම simple. එතකොට අපි choose කරන theme එකත් එක්ක ඔයගලන්ට පේනවා ඇති right side එකේ මෙතන variance පෙන්නනවා. ඒ theme එකට අදාළව තියෙන variance. අපිට පුළුවන් එතකොට මේ variance වලිනුත් අපේ slide එකට අවශ්‍ය color එකට combination එකට color combination එකත් එක්ක හරියන slide එක style එක තෝරගන්න. ඒත් එක්කම animations ගැන කතා කරොත් අපේ PowerPoint presentation එකක තියෙනවා images, graphs තියෙනවා, charts තියෙනවා. ඔය විදිහේ ගොඩක් දේවල් අපේ PowerPoint presentation එකේ include වෙනවා. එතකොට අපි ගොඩක් වෙලාවට බලනවා අපේ audience එකේ attraction එක තියාගෙන අපේ PowerPoint එකත් එක්ක මේ objects වලට animations use කරලා. එතකොට animations use කරද්දී අපිට පුළුවන් මේ PowerPoint එකේ තියෙන animations කියන එක use කරගෙන suitable animation එකක් pick කරගන්න අපේ object එකට. animation එකක් choose කරද්දී පොඩ්ඩක් ඔයගලන් consider කරන්න animation එක ගොඩක් simple දෙයක් වෙන්න ඕනේ. මොකද ගත්තොත් bounce වෙවි යන මෙන්න උදාහරණයක් විදිහට ගත්තොත් මේ විදිහේ bounce වෙවි යන දෙයක් ගත්තොත් එimhe සමහර විට අපේ presentation එකට සහ අපේ කතාව අහගෙන ඉන්න audience එක අපිත් එක්ක තියෙන contact එක බින්දෙන්න පුළුවන්. අපි අනවශ්‍ය විදිහට animations දැම්මා. ඒතර ඒ වගේ වෙලාවකදී මම හිතනවා හොඳයි ගොඩක් වෙලාවට ඕගලන් මෙන්න මේ විදිහේ පොඩි simple animation එකක් තියෙන දෙයක් තෝරගන්නවා නම් ওই විදිහට තමා slides ටික අපිට හදාගන්න පුළුවන් වෙන්නේ අපිට ඕනේ විදිහට
මම වැඩි ඉන් ඩීටේල් කියන්න යන්නේ නැහැ. මොකද මට මතක විදිහට මම කලින් ප්‍රසන්ටේෂන් එකක් හදාගන්නේ කොහොමද කියලා කලින් වීඩියෝ එකකදී පෙන්නුවා fully. පොඩ්ඩක් try කරලා බලන්න. ඔයගලන් PowerPoint presentation හදනකොට audience එකට boring වෙන්නේ නැති වෙන්න මේ විදිහට ලස්සනට styles apply කරලා simple animations apply කරලා මේ වැඩේ කරගන්න. වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකන් හැමෝටම සුබ දවසක්.